Hello friends, ඔගොල්ලෝ සියලු දෙනාම ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත් YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ tenses 12 සරලව කියන YouTube series එකේ පළවෙනි වීඩියෝ එක the simple present tense සරල වර්තමාන කාලය කියන මාතෘකාව. අපි නම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. අපි එහෙනම් මුලින්ම බලමු මොකක්ද මේ simple present tense කියලා කියන්නේ කියලා. මෙතනදී definition එක විදිහට අපිට දීලා තියෙනවා the simple present tense is used to describe actions or situations that are habitually or generally true. ඒ කියන්නේ අපි පුරුද්දක් වශයෙන් කරන දේවල් සහ ලෝකයේ පිළිගත් සත්‍ය දේවල් විග්‍රහ කිරීමට අපි simple present tense භාවිතා කරනවා. අපි උදාහරණ විදිහට ගත්තොත් habitual actions කියන්නේ අපි පුරුද්දක් වශයෙන් එදිනෙදා ජීවිතේ කරන දේවල්. ඒ කියන්නේ අපි උදාහරණ විදිහට ගත්තොත් අපි හැමදාම උදේ ආහාරය හැම උදේකම ගන්නවා. ඒ වගේම අපි හැමදාම දවල් ආහාරය ගන්නවා. ඒ වගේ සහ අපි උදේට හැමදාම දත් මදිනවා. අන්න ඒ වගේ දේවල් තමයි habitual actions විදිහට අපි ගන්නෙ. general truths විදිහට ගන්නෙ ලෝකයේ පිළිගත් සත්‍ය දේවල්. ඒ කියන්නේ අපි උදාහරණ විදිහට ගත්තොත් සෙල්සියස් අංශක 100 දී වතුර නටනවා. ඒ වගේම ඉර නැගෙනහිරින් පායනවා, ඉර බටහිරින් බැස යනවා. ඔය වගේ ලෝකයේ පිළිගත් සත්‍ය දේවල් තමයි generally truths කියලා කියන්නේ. මේ දෙක විග්‍රහ කරන්න තමයි අපි simple present tense බහුලව භාවිතා කරන්නේ. හරි. ඒ වගේම තව විශේෂ දෙයක් තියෙනවා. අපි ඉංග්‍රීසි භාෂාවේ කතන හැකියාව වැඩි දියුණු කරගන්න අපි ගාව අනිවාර්යෙන් තියෙන්න ඕනේ මේ vocabulary power කියන එක. ඒ කියන්නේ වචන වැඩි ප්‍රමාණයක් දැනගන්න පුළුවන් වීමේ හැකියාව. ඒ නිසා මේ වීඩියෝ එක පරිශීලනය කරන ඕගොල්ලෝ මේකේ තියෙන අමාරු වචන ඕගොල්ලෝ සටහන් කරගෙන ඒවැ තේරුම හරියට ඔලුවට දාගන්න. එතකොට අපි දැන් සිංහල භාෂාව වුණත් අපි වචන සංඛ්‍යාව වැඩි ප්‍රමාණයක් දැනගන්න තරමට තමයි අපේ කතන හැකියාව වැඩි වෙන්නේ. ඒ කියන්නේ ස්පෝකන් එක වැඩි වෙන්නේ. ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඉංග්‍රීසි භාෂාවෙත් අපි වචන ප්‍රමාණයක් වැඩිපුර දන්නවා නම් අපිට ඒක ගැට ගහලා අපිට වාක්‍යයක් නිර්මාණය කරගන්න පුළුවන්. මේකෙදි ප්‍රධාන වශයෙන් අපිට පුළුවන් මේ definition කියන එක. ඒ කියන්නේ මේකේ තේරුම සහ ඊට අමතරව habitual actions එදිනදා ජීවිතයේදී පුරුද්දක් වශයෙන් කරන ක්‍රියා, generally truths ලෝකයේ පිළිගත් සත්‍ය දේවල් ඔය වගේ විශේෂ වූ ඒ කියන්නේ අපි ඉගෙන ගන්න අලුතින් ඉගෙන ගන්න දේවල් අපි සටහන් කරගෙන අපේ vocabulary power එකත් මෙතනින් වැඩි කරගන්න උත්සාහයක් තියෙනවා. හරි. එහෙනම් අපි යමු ඊළඟ කොටසට. අපි දැන් බලමු simple present tense වලදී කොහොමද අපි මේ නාමපද සහ ක්‍රියාපද අතර තියෙන සම්බන්ධතාවය නිවැරදි ආකාරයට ගොඩනගා ගන්න කියලා. හරි. අපි දැන් මුලින්ම බලමු මොනවද මේ නාමපද කියන්නේ කියලා. නාමපද කියලා කියන්නේ යම්කිසි පුද්ගලයෙක්, යම්කිසි ස්ථානයක්, යම්කිසි දෙයක්, යම්කිසි සත්ව කොටාසයක් නිරූපණය කිරීමට තමයි අපි නාමපද යොදාගන්නේ. මෙතනදී අපි නාමපද ප්‍රධාන කොටස් දෙකකට බෙදා දක්වලා තියෙනවා singular nouns සහ plural nouns කියලා. singular nouns කියලා කියන්නේ ඒක වචන නාමපද. එතකොට මෙතන උදාහරණ වශයෙන් අපිට තියෙනවා boy, girl, elephant, school. හරි. එතකොට plural nouns කියලා අනිත් කොටස අපි බෙදා වෙන් කරගන්න පුළුවන්. ඒකද උදාහරණ වශයෙන් තියෙන්නේ boys, girls, elephants and schools. හරි. අපි දැන් බලමු කොහොමද මේ නාමපද සහ ක්‍රියාපද අතර තියෙන සම්බන්ධතාවය අපි නිවැරදි ආකාරයට ගොඩනගා ගන්න කියලා. හරි. අපි දැන් බලමු singular verbs. එතකොට singular verbs වල තියෙන definition එක අපි මෙතන දීලා තිනවා singular verb is used when the subject of a sentence is singular. ඒ කියන්නේ අපි යොදා ගන්න වාක්‍යෙදී කර්තෘ ඒක වචන වුණොත් අනිවාර්යෙන් අපි භාවිතා කරන ක්‍රියාවත් ඒක වචනයෙන් විය යුතුයි. උදාහරණ විදිහට අපිට දීලා තිනවා he walks to school every day. අපි තාම මේකේ simple present tense වල formula එක තාම කතා කරලේ නැහැ. නමුත් මම මෙතන අදහස් කළේ අපි කොහොමද මේ කර්තෘට අනුකූලව කර්මය නිවැරදි ආකාරයට යොදාගන්නේ කියලා. ඒ කියන්නේ subject එකට අනුකූලව verb එක කොහොමද නිවැරදි ආකාරයට යොදාගන්නේ. එතෙන්දී අපිට විශේෂ දෙයක් තමයි මේ නාමපද සහ ක්‍රියාපද අතරින් සම්බන්ධතාවය නිවැරදි ආකාරයෙන් අවබෝධ කරගන්න ඕනේ එක. හරි. අපි බලමු එතකොට singular verbs වලට අපිට උදාහරණ දීලා තියෙනවා he walks to school every day. ඔව් හැමදාම ඉස්කෝලේට පාසලට ඇවිදගෙන යනවා. දෙවෙනි උදාහරණය the boy plays cricket. එතකොට බලන්න the boy කියන එක ඒක වචන නාමපදයක්. plays කියන්නේ ක්‍රියාවක් තියෙන. එතකොට ක්‍රියාවක් තියෙන්නේ ඒක වචනෙන්. හරි. ඊට පස්සේ අපි යමු ඊළඟ කොටසට plural verbs. plural verbs කියන්නේ a plural verb is used when the subject of a sentence is plural. ඒ කියන්නේ අපි යොදා ගන්න sentence එකේ subject එක කර්තෘ බහුවචන වුණොත් ඒකට අනුකූලව ක්‍රියාවත් බහුවචන විය යුතුයි. හරි. එතකොට මෙතන උදාහරණ දෙක බලන්න. they walk to school every day. ඔවුන් හැමදාම පාසලට ඇවිදගෙන යනවා. ඔවුන් කියන එක දේවලින් නිරූපණය කරනවා. walk කියන්නේ මේ verb එකේ plural version එක. ඒ කියන්නේ මේකේ verb එකේ stem එක කියලාත් අපි කියනවා. හරි. එතකොට අපිට බලන්න පුළුවන් දෙවෙනි උදාහරණය the boys play cricket every evening. the boys කියන්නේ
plural noun එකක්. ඒකට අනුකූලව තමයි අපි මෙතන verb එක හදලා තියෙන්නේ. verb එකත් plural විදියට තමයි තියෙන්නේ. ඒතකොට බලන්න noun සහ verb අතර තියෙන සම්බන්ධතාවය නිවැරදි ආකාරයෙන් අපි අවබෝධ කරගන්න ඕනේ simple present tense වලදී. හරි. මම හිතනවා මේ කොටස ඕගලන්ට පැහැදිලි වුණා කියලා. අපි යමු පාඩමේ ඉතුරු කොටසට. ඉතුරු කොටස ඉතාමත් වැදගත් වෙන කොටසක්. අපි දැන් බලමු හරියටම simple present tense වලදී අපි වාක්‍යයක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මෙතන මම සඳහන් කරලා තියෙනවා මෙහිදී භාවිතා වෙන ෆෝමියුලා එක. ෆෝමියුලා එක කියන්නේ ආකෘතිය කියන එක. හරි. අපි දන්නවා අපි සිංහල භාෂාවේදී වාක්‍යයක් නිර්මාණය කරගන්නකොට අපි භාවිතා කරන්නේ කතෘ කර්මය ඊට පස්සේ තමයි අපි භාවිතා කරන්නේ ක්‍රියාව. උදාහරණයක් විදිහට ගත්තොත් මම ගෙදර යනවා. එතකොට එතන කතෘ වෙන්නේ ක්‍රියාව කරන එක්කෙනා වෙන්නේ මම. කොහෙද යන්නේ? ගෙදරට යන්නේ. ගෙදර තමයි කර්මය වෙන්නේ. එතකොට ක්‍රියාව වෙන්නේ යනවා කියන එක. හරි. එතකොට සිංහල භාෂාවේදී මේක හැදෙන්නේ කතෘ කර්මය සහ ක්‍රියාව විදිහට. නමුත් ඉංග්‍රීසි භාෂාවට අපි එනකොට ඒක ඊට හාත්පසින්ම වෙනස් වෙනවා. මොකද ඒකෙදි ආකෘතිය එහෙම නැත්නම් ෆෝමියුලා එක වෙන්නේ සබ්ජෙක්ට් එක ඊට පස්සේ verb එක ඊට පස්සේ ඔබ්ජෙක්ට් එක වෙන්නේ. ඒ කියන්නේ සබ්ජෙක්ට් එක කියන්නේ ක්‍රියාව කරන තැනත්තා, කතෘ verb එක කියන්නේ ක්‍රියාව, ඔබ්ජෙක්ට් එක වෙන්නේ කර්මය කියන එක. හරි. එතකොට අපි උදාහරණයක් විදිහට ගමු. මම ගෙදර යනවා කියන එකම මම කියනවා ඉංග්‍රීසි වලින් I go home. මම යනවා ගෙදර තමයි. එතකොට ඉංග්‍රීසි භාෂාවේදී අපිට කැඩලා ඉන්නේ. දැන් සිංහල භාෂාවේ තියෙන මම ගෙදර යනවා. නමුත් ඉංග්‍රීසි භාෂාවට එනකොට එන්නේ සබ්ජෙක්ට් එක ඊට පස්සේ verb එක ඊට පස්සේ ඔබ්ජෙක්ට් එක තමයි එන්නේ. හරි. එතකොට දැන් simple present tense වලදී භාවිතා වන ආකෘතිය තමයි ඕක වෙන්නේ. හරි. මේදී මම කලින් සඳහන් කළා වගේ විශේෂයෙන්ම වැදගත් වෙන කාරණයක් තමයි අපි කතෘ විදිහට singular noun එකක් යොදා ගන්නවා නම් අනිවාර්යයෙන්ම verb එක එහෙම නැත්නම් ක්‍රියාව වෙන්න ඕනේ singular වලින් තමයි ක්‍රියාව තියෙන්න ඕනේ. ඒ වගේම අපි කතෘ එහෙම නැත්නම් අපේ subject එක විදිහට plural noun එකක් යොදා ගන්නවා නම් අපේ verb එකක් තියෙන්න ඕනේ plural වලින්. අපි බලමු දැන් මෙතන මම examples කීපයක් දීලා තියෙනවා. ඒකදී ඔයගලන්ට මේක තවදුරටත් පැහැදිලි වෙනවා. හරි. එතකොට බලන්න ඒකෙදි තියෙනවා පළවෙනි එක he plays cricket every evening. එතකොට මෙතනදී කතෘ එහෙම නැත්නම් subject එක වෙන්නේ he ඔහු. ක්‍රියාව වෙන්නේ plays. plays ඔන්න බලන්න කතෘ අපි ඒක වචනයෙන් තියෙනවා. ඒ වගේම ක්‍රියාවත් එහෙනම් තියෙන්නේ ඒක වචනේ. subject එක singular වෙනකොට verb එකත් singular වෙන්න ඕනේ. හරි. එතකොට බලන්න දෙවෙනි උදාහරණය my father reads the newspaper every day. මේක හැමදාම කරන දෙයක් විදිහට තමයි දකින්නේ. ඒක තමයි habitual action එකක් විදිහට අරගෙන මේක simple present tense වලින් තමයි නිරූපණය කරලා තියෙන්නේ. හරි. තුන්වෙනි උදාහරණයට යන්න the shopkeeper. shopkeeper කියන්නේ කඩයක් අයිතිකාරය නැත්නම් කඩයක් බලා ගන්න තැනත්තා. shopkeeper opens his office at 9 o'clock. කඩේ බලා ගන්න එක්කෙනා එයාගේ කඩේ 9ට උදේ 9ට ඕපන් කරනවා. විවෘත කරනවා. හරි. හතරවෙනි උදාහරණේ තියෙන්නේ we learn English at school. අන්න මෙතන බලන්න we කියන එක plural noun එකක්. එතකොට subject එක plural නම් අනිවාර්යෙන් verb එකත් plural වෙලා තියෙනවා. we learn English at school. හරි. ඊට පස්සේ බලන්න ඊළඟ උදාහරණය they clean the garden every weekend. එතකොට මෙතනත් they කියන එක්කෙනා they කියන්නේ ඔවුන් කියන අදහස. එතකොට එතනත් අපේ subject එක plural වෙලා තියෙනවා. ඒකට අනුකූල verb එකත් මෙතන clean එක plural විදිහට තමයි භාවිතා වෙලා තියෙන්නේ. හරි. ඊට පස්සේ උදාහරණ විශේෂ දෙයක්. අපි සාමාන්‍යයෙන් මම කියන එක්කෙනා කියන්නේ තනි පුද්ගලයෙක්. එතකොට අපි හිතන්නේ මේක singular කියලා. නමුත් මම කියන එක්කෙනා මෙතනදී භාවිතා වෙනකොට අපි verb එක විදිහට යොදාගන්නේ verb එක වෙන්න ඕනේ plural verb එකක්. ඒක විශේෂ දෙයක්. I eat breakfast every morning. I eats නෙමෙයි I eat. මොකද සිංහල භාෂාවෙදිත් මම කියන්නේ උත්තම පුරුෂ විදිහට තමයි සලකන්නේ. එතකොට මෙතනදී අපි මම කියන එක වෙනුව යොදනවා නම් මම කියන එකත් සලකන්නේ බහු වචනයක් විදිහට තමයි. නමුත් ඒක noun එකක් විදිහට ගත්තොත් ඒක singular noun එකක්. නමුත් මේක verb එකත් එක්ක සම්බන්ධ කරද්දී අපි මේක සලකන්නේ plural noun එකක් විදිහට. එතකොට I කියන එකනත් එක්ක eats නෙමෙයි එන්නේ I eat තමයි එන්නේ. හරි. ඒතර මම හිතනවා මේ ස්ට්‍රක්චර් එක ඔයගලන්ට පැහැදිලි වෙලා තියෙනවා. ෆෝමියුලා එක නිවැරදි ආකාරයට පැහැදිලි වෙලා ඇති කියලා මම විශ්වාස කරනවා. අපි යමු පාඩමේ ඉදිරි කොටසත් එක්ක. අපි කලින් උදාහරණ වලින් කතා කළේ කොහොමද අපි simple present tense භාවිතා කරලා වාක්‍ය නිර්මාණය කරගන්නේ, මොකද simple present tense කියලා කියන්නේ කියන එක ගැන තමයි අපි කලින්
උදාහරණ වලින් කතා කළේ. අපි දැන් මෙතනදී කතා කරන්න යන්නේ අපි භාවිතා කරන වාක්‍ය ප්‍රධාන ආකාර හතරකින් යුක්ත වෙනවා. ඒ ආකාර හතර තමයි affirmative form එක, negative form එක, interrogative form එක, negative interrogative form එක. ඒ ගැන පොඩි පැහැදිලි කිරීමක් කළොත් affirmative form එක කියන්නේ අපි මෙච්චරලා කතා කරපු උදාහරණ ටික. ඒ කියන්නේ ඇත යන අර්ථයෙන් තියෙන වාක්‍ය රටාව. අපි උදාහරණයක් විදිහට ගත්තොත් මම ගෙදර යනවා. ඔහු පාඩම් කරනවා. ළමයි සෙල්ලම් කරනවා. හරි. ඊට පස්සේ අනිත් ආකාරය තමයි negative form එක. negative form එක කියන්නේ නැත යන අර්ථයක් තමයි ඒකෙන් නිරූපණය කරන්නේ. උදාහරණ විදිහට ගත්තොත් ළමයි සෙල්ලම් කරන්නේ නැහැ. ඔවුන් පාඩම් කරන්නේ නැහැ. අන්න ඒ වගේ අර්ථයක් තමයි නැත යන අර්ථයෙන් නිරූපණය කරන්නේ. negative form එක නිරූපණය කරන්නේ. එතකොට interrogative form එක කියන්නේ ඇත යන අර්ථයේ ප්‍රශ්නාර්ථය. ඒ කියන්නේ අපි හිතුවත් උදාහරණ විදිහට ගත්තොත් ළමයි සෙල්ලම් කරනවද? ළමයි සෙල්ලම් කරනවා නෙමෙයි මෙතනදී අහන්නේ ළමයි සෙල්ලම් කරනවද? question එකක් විදිහට ප්‍රශ්නයක් විදිහට අහනවා නම් ඒකට අපි කියන්නේ interrogative form එක කියලා. ඒතර negative interrogative form එක කියලා කියන්නේ නැත යන අර්ථයේ ප්‍රශ්නාර්ථය. ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට ගත්තොත් ළමයි සෙල්ලම් කරන්නේ නැද්ද? ඔවුන් පාඩම් කරන්නේ නැද්ද? ඒ වගේ අර්ථයක් තමයි සිංහලෙන් අපි ගත්තාම එන්නේ. අපි මේකත් තවදුරටත් කොටසෙන් කොටස විග්‍රහ කරගමු. හරි. මුලින්ම අපිට තියෙන affirmative form එක. affirmative form එක කියන්නේ අපි මෙච්චරලා කතා කරගෙන ආපු උදාහරණ වලින් තියෙන වාක්‍ය නිර්මාණය කරන form එක. ඒ කියන්නේ sentences create කරන form එක. හරි. එතකොට මේකේ ප්‍රධාන විදිහට formula එක වෙන්නේ ආකෘතිය වෙන්නේ subject එක, subject එකට පස්සේ verb එක, ඊට පස්සේ object එක. අපි උදාහරණයක් විදිහට මෙතන අරන් තියෙනවා she plays the piano. ඇය පියානෝවක් වාදනය කරනවා. අනිත් උදාහරණය තමයි they learn English. ඔවුන් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. හරි. එතකොට මම හිතනවා affirmative form එක ගැන ඕගලන්ට idea එකක් ආවා කියලා. ඊට පස්සේ අපි යනවා negative form එක කියන්නේ මොකක්ද? negative form එක කියලා කියන්නේ මේක වෙන්නේ නැහැ කියන අර්ථය. අපි ඒකේ formula එක ඒවත් ආකෘතිය වෙන්නේ subject එක. subject එකට පස්සේ වැදගත් වෙනවා මේක ඒක වචනයක් නම් මේකට අපි භාවිතා කරන්නේ does not කියන එක. simple present tense වලදී මෙතන subject එකට පස්සේ අපි නැත යන අර්ථයක් ප්‍රකාශ කරනවා නම් ඒක වචන නම් අපි භාවිතා කරන්නේ does not, බහුවචන නම් භාවිතා කරන්නේ do not. හරි. ඊට පස්සේ verb එකේ stem එක. අන්න verb එකේ stem එක කියලා කියන්නේ දැන් අපි කලින් singular වෙනකොට ඒ කියන්නේ noun එක singular වෙනකොට subject එක singular වෙනකොට verb එකත් ඒ අනුව singular කරා. නමුත් මෙතනදී අපි negative form එකේදී does එකක් හරි ඉස්සරහට ගන්න හින්දා does එක do එක ඉස්සරහට ගන්න හින්දා නිතරම මෙතන verb එකේ දෙන්න ඕනේ verb එකේ base form එක. ඒ කියන්නේ verb එකේ stem එක. අපි උදාහරණයක් විදිහට ගත්තොත් play plays. එතකොට අපි ඒක වචනේදී plays කියලා ගත්තා, බහුව වචනේදී play කියලා ගත්තා. නමුත් මෙතනදී අපි ගන්න ඕනේ දෙකටම play කියන එක. හරි. ඒතර උදාහරණ බලන්න she does not play the piano. ඇය පියානෝවක් වාදනය කරන්නේ නැහැ. එතකොට අනිත් එක තමයි they do not learn English. ඔවුන් ඉංග්‍රීසි ඉගෙන ගන්නේ නැහැ. හරි. එතකොට මෙතන දෙකෙන් බලන්න මෙතන she කියන එක්කෙනා singular noun එකක් වුණාට එතන භාවිතා කරලා තියෙන්නේ does not දාපු හින්දා play කියන එක. ඒ කියන්නේ play කියන verb එකේ stem එක මූලික formula එක තමයි මෙතන භාවිතා කරලා තියෙන්නේ. හරි. එතකොට ඊළඟ කොටසට එනවා අපි එතකට තියෙන්නේ interrogative form එක. ඒ කියන්නේ ප්‍රශ්නාර්ථය. අපි ප්‍රශ්නයක් ඉදිරිපත් කරන ආකාරයට තමයි මේ ආකෘතිය නිර්මාණය කරලා තියෙන්නේ. ඒකේ formula එක වෙන්නේ do හරි does හරි. ඒ කියන්නේ අපි බහුවචනේදී නම් do එක ගන්නවා, ඒක වචනේ නම් does එක ගන්නවා. ඒක ඉස්සරහට අරගෙන ඊට පස්සේ subject එක, ඊට පස්සේ verb එකේ stem එක අර කලින් කිව්වා වගේ අපි verb එක එතකොට singular වුණත් plural වුණත් දෙකේම අපි භාවිතා කරන්නේ base. ඒ කියන්නේ verb එකේ base form එක. ඒ කියන්නේ verb එකේ මූලික අරටුව වගේ එක. ඊට පස්සේ object එක අපි උදාහරණයක් විදිහට ගන්නවා does she play the piano. ඔන්න බලන්න. එතකොට මේකෙන් ප්‍රශ්නයක් කරන්නේ ඇය පියානෝ වාදනය කරනවද? එතකොට she හින්දා අපි does උනා. ඒක ඉස්සරහට ආවා. ඊට පස්සේ මෙතන place නෙමෙයි, මෙතන play වෙන්න ඕනේ අනිවාර්යෙන්. හරි. play the piano. ඊට පස්සේ ඊළඟ උදාහරණ බලන්න do they learn English. එතකොට මෙතන අපි ප්‍රශ්නාර්ථ ඉදිරිපත් කරනකොට do කියන එක ඉස්සරහට එනවා. ඊට පස්සේ එනවා subject එක, ඊට පස්සේ verb එකේ stem එක, ඊට පස්සේ object එක මෙතන ඇවිල්ලා තියෙනවා. හරි. ඊට පස්සේ negative interrogative form එක කියලා කියන්නේ නැත යන අර්ථයේ ප්‍රශ්නාර්ථය. ඒ කියන්නේ අපි උදාහරණ විදිහට ගත්තොත් ඇය පියානෝ වාදනය කරන්නේ නැද්ද? එතෙන්දි වෙන formula එක වෙන්නේ do not හරි does not හරි. මෙතන අපි do not කියලා මෙහෙම ලියන්නම ඕනේ නැහැ. don't කියලා short form එක දාගන්න පුළුවන්. doesn't කියලා ඒ short form එක දාගන්නත් පුළුවන්. ඒක වචන වුණොත් අපි ගන්නේ doesn't, බහුවචන වුණොත් ගන්නේ don't. ඊට පස්සේ subject එක, ඊට පස්සේ verb එකේ stem එක, ඊට පස්සේ object එක. plus අනිවාර්යයෙන්ම question mark එකක් එන්න ඕනේ මේ negative interrogative form එකට සහ interrogative form එක යන මේ ආකාර දෙකේදීම අවසානයේ question mark එක දැමීම අනිවාර්ය වෙනවා. හරි. ඒතකොට මේකේ උදාහරණ බලන්න does not she play the piano. මෙතන she කියන එක්කෙනා
ඒක වචන නිසා අපි ඉස්සරහට ගත්ත doesn't කියන එක does not කියන එක සහ doesn't කියන දෙකේම එකම අර්ථය වෙන්නේ. doesn't she play the piano? plays නෙමෙයි මෙතන. ඒතකොට does එක අපි ඉස්සරහට ගන්න හින්දා does එකක් එන හින්දා මෙතන අනිවාර්යෙන් play වෙන්නේ. verb එකේ stem එක වෙන්නේ. හරි. අනිත් උදාහරණය do not they learn English. එතකොට මෙතන අපි ගත්තේ don't කියන එක ඉස්සරහට අරගෙන ඊට පස්සේ subject එක ඊට පස්සේ verb එක සහ ඊට පස්සේ object එක. මේ ෆෝමියුලා එකෙන් තමයි මේක ගත්තේ. මේ ගැන තවදුරටත් ඔයගොල්ලෝ අධ්‍යයනය කරන්න සහ මේකෙන් ඔයගොල්ලෝ හොඳ එක්ස්පීරියන්ස් එකක් ගත්තා කියලා හිතනවා simple present tense ගැන. අපි ඊළඟ වීඩියෝ වලදී හමු වෙමු. ඔයගොල්ලෝ සියලු දෙනාටම ජය වේවා.